සතුටින් වගේ යන්නේ. ඔව් අපි නිව්සීලන්ත. Waste of money. බෝල් දෙක බලලා මොනා කරන්නද? මොකද උනේ මැච් එක? සතුටු මොන්ටිසෝරි උන් දැම්මම මෙතට ආව දැන් මැච් එක ගන්න. ඉවරයි. මොකද දැන් මැච් එක ගැන අහන්නේ? මොකද දැන් මැච් එක ගැන? එன்னாச்சு මැච්? சரி போயிடுச்சு எல்லாம் போயிடுச்சு மேட்ச் எல்லாம் போயிடுச்சு. ඇයි ෂෝක් කියන්නේ? එன்னாச்சு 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 තමිල වල සතුටෙන්ද යන්නේ? සතුටෙන්ද? මොකද උනේ මැච් එක? මැච් එක ඉතින් වැඩක් නෑ අපරාධේ. ගන්න දෙයක් නැති වුණ අපරාධේ. හොඳට කරගෙන ආවා. මැච් එක මොකද උනේ? වැඩක් නෑ වැඩක් නෑ කියලා වැඩක් නෑ මැච් එක ගැන මොනවා කියන්නේ. ගත්ත ටිකට 10 මර වෙනකම් බෙට් කරා. ඒක විතරක් තමයි. මොකද්ද දැන් මැච් එක ගැන? කියන්න දෙයක් නෑ මැච් එක ගැන අයියෝ අපරාධේ කියලා තමයි කියන්නේ. එன்னாச்சு මැච් එன்னாச்சு? சோலி முடிஞ்சி. என்னாச்சு மேட்ச்? வெஞ்சி ஒருத்தையா நம்பி நாங்க வந்தோமே. அது என்ன சொன்னாரு? என்ன எதுவுமே சொல்றதுக்கு இல்ல அதாவது எதுவுமே சொல்றதுக்கு இல்ல. කතා කරලා වැඩක් නෑ ලංකා ටීම් එක ගැන වැඩක් නෑ කතා කරලා. ඇයි ඒ? වැඩක් නෑ අයියෝ, වැඩක් නෑ වැඩක් නෑ. මොකද කියන්නේ? එහෙමයි ඈ. හොඳට ගියා හොඳට ගියා. සතුටෙන් වගේ යන්නේ. ப்ரோ ஒன்றே ஒன்றுதான் முரளி சாமிக்கு ரொம்ப நன்றி. அவரு சொன்னதெல்லாம் சரியா நடக்குது. மறுபடி காசு தந்தா மேட்ச் பார்க்க வாரேன், இல்லைன்னா மேட்ச் பார்க்க வர மாட்டேன். සතුටෙන් ඉන්නේ. සතුටින් නෙමෙයි දුකෙන් ඉන්නේ. රටේ ජනාධිපතිතුමාට කියන්නේ මේක ගැන පොඩ්ඩක් බලන්න. මුන් මේ පිස්සුවක් කෙලින්නේ. අපරාධ සල්ලි මේ මිනිස්සුන්ගේ. ආ ඊට වඩා හොඳයි වෙන මොකක් හරි. මැච් එක ගැන. මැච් එක සුපිරි. මට මහාන සතුටුයි ආයෙත් එනවා. අපේ මතේ අපේ මතේ අපේ මතේ අපේ මතේ එක බෑ. මං නම් කියන්නේ මේ පාර තව චුට්ටක් ගහනවා ගහනවා. Murali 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 Murali. එன்னாச்சு එன்னாச்சு match? என்ன நடந்துச்சு? இலங்கை தோத்துட்டு கவலையா இருக்குது. மறுபடி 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 என்ன? Govinda Govinda. India and we enjoyed a lot. From India, from India. How is the match today? Sri Lanka. But Sri Lanka lost the match. Thank you. හරිම දුකයි මගේ පළවෙනි මැච් එක. මගේ පළවෙනි මැච් එක හැබැයි සතුටුයි. නිව්සීලන්ත හොඳට කරා ඉතින් අපි සුපිරි සුපිරි තද කොර මැච් එක. ආයේ නෑ කරා හොඳටම කරා. ශම්මු එලවන්න. ඇයි ඒ? ආයෙ එන්නේ නෑ මැච් බලන්න. මොකද කියන්නේ මැච් එක ගැන? කියන්න තියෙන්නේ මෙච්චරයි මහත්තයෝ. ලංකාවේ ප්‍රේක්ෂකයෝ පව්. ඇත්තටම පව්. මේ ටිකට් එක දීලා පන්දා ගන්න බැරිද? මොකද කියන්නේ? හොඳ වෙලාවට සෙමි ඇවිල්ලා මෙහෙම වුනේ නැත්තේ. ඊට වඩා හොඳයි වෙන කවුරු හරි ගැහුවා.